by. Lights on. Camera, action. Coffee Studio with Muditha and Ishi. Hi, Bhavan. සබෝදසනක් අදත් විවේකී සත්‍යන්තයේදී අපි සුපුරුදු විදිහටම කොෆී ස්ටුඩියෝ වැඩසටහනත් එක්ක එකතු වෙනවා අද අපේ වැඩසටහනට ඇරයුම් ලබන්නේ අපේ රටේ සිටින ප්‍රකට ව්‍යාපාරික කාන්තාවක් ඒ වගේම සමාජ ක්‍රියාකාරිනියක් ඒ වගේම අසීමිතව ගහට කොළට සතාසි උපාවන්ට ආදරය දක්වන කෙනෙක් ඒ නිසා මෙතෙන් පටන් ආරම්භ කරන මේ හෝරාවක කාලයේදී ඇයගේ ජීවිතේ විවිධ ඉසව් සොයාගෙන යන්නට පුළුවන් වේවි කියලා මම විශ්වාස කරනවා Oh, Muditha, Taman Satu Danuma, Addekim, Salasum Padanam Karagana, I may be the Shastrian Ganana Vakma, Taman Satukaranavasa. Kotin Makianavana, Enama, Aperate Kauru Danakina Sanna Makbata, Emanatam Brand Akbata, Patelavasan. Eating Adlosime Horava, Boma Vishesha Horava, Baker up Vishwasakano, Katabaha Tekatumo, May. I am in Otara Gunavardana. Hi, Bohan. Hi, Bohan. Mangitane, Givite. කරලා කියලා තියෙන දේවල් ඒත් එක්කම දැන් කරන කියන දේවල් ඉස්සරහට කරන්න හිතාගෙන ඉන්න දේවල් එක්ක බලද්දී නමත් බොහොම සුවිශේෂී ඔටාරා රෙඩි අපිට අහන්න ලැබෙන්නේ නැති නම නම දැම්මේ කවුද මොකක්ද තේරුම මොකක්ද මේ තියෙන යුනික්නස් එක නම නම දැම්මේ මගේ අම්මයි තාත්තයි තමයි ඉතින් අර ශබ්දයක් තියෙනවනේ ඕ මේ නාම ශබ්දයක් දෙනවා ඉතින් මගේ ශබ්දෙ තිබ්බේ අර ඕ ඒකෙන් තමයි මේ ගොඩක් අමාරුවෙන් හොයලා ඔටාර කියලා දැම්මේ. ඒක සංස්කෘත වචනයක්. මම අතර හරි තේරුම මොකද මේ කියන්නේ love love වගේ තේරුමක් තමයි. Love කියන තේරුම. යට තේ තියෙන එක. Embodiment of love කියලා තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ මම ඒක හරියට සිගන කියන්න දන්නේ නැහැ. I think ඒ නම තමයි ටිකක් වෙනස් නමක් ගොඩ කාලෙකට ඒ නම තියෙන තව එක්කෙනෙක් හම්බෙලා නැහැ ළඟදී නම් මම දැක්ලා තියෙනවා සමහක් තරුණ අය ඒ නම තියෙනවා ඔව් ඉතින් ඒක තමයි මගේ ඒ වෙනස මම හිතන්නේ ජීවිතේටම වෙනසක් කරගෙන ආවා හොඳයි එහෙනම් අපි වැඩසටහන පැත්තට හැරෙමු අපි පළවෙනි විශේෂාංගයේදී ජීවිතේ පොඩ්ඩක් සුවිශේෂී තැන් කිහිපයක් ගැන මතකේ නැවතත් අහලා බලන්න ලෑස්ති එහෙනම් අපි සෝදානම් රිවයින්ඩ් සෙග්මන්ට් එකට රිවයින්ඩ් හොඳයි දැන් ජීවිතේ ආපස්සට ගියොත් එහෙම පාසල් කාලයට ගියොත් එහෙම දැන් වර්තමානයේ නම් ඔබ මේ සතාසි උපාවන්ට ආදරය කරන එතකොට සමාජ ක්‍රියාකාරණයක් විදිහට කටයුතු කරන පරිසර වේදිනියක් විදිහට කටයුතු කරන ව්‍යාපාරත් එක්ක බැඳිච්ච කෙනෙක්. නමුත් පාසල් කාලයේදී ඔටාරා කියලා හොයලා බැලුවොත් එහෙම ගොඩක් මේ ක්‍රීඩාවට දක්ෂ එතකොට බැලේ නර්තනයට නාට්‍ය කණ්ඩායම් වල කොහොමද මේ ලොකු වෙනසක් ඇති වුනේ ජීවිතයේ වෙනම පැත්තක ඉඳන් දැන් ඇවිල්ලා වර්තමානයට ඇවිල්ලා ඉන්නේ තවත් වෙනම සෞඛ්‍ය. ඔව් ඇත්තට ඒවා පොඩි මේ පොඩි කාලේ ඒවා කරාට මම ඇත්තට ගොඩක්ම ආද මේ පොඩි කාලේ තාදරේ මේ කියන්නේ සතුන්ට සහ පරිසරයට මම ඇත්තට ඉපදුන දවසින් ඉඳන්ම මට කියන්නේ මට මතක දවසින් ඉඳන්ම මට ඒක තමයි මතක මට ඇත්තට සතුන් වෙනුවෙන් සහ පරිසර වෙනුවෙන් කතා කරන්න වෙනසක් ඇති කරන්න ඒ දවස්වල ඉඳන්ම තිබ්බා ඉතින් ඇත්තට එදායි අදයි වළනකොට ඒක ඇත්ත වෙනස් වෙලා නැහැ ඉතින් ඉස්සර ඉඳන්ම මම ඇත්තට මේ කූඩු වලින් වැටිච්ච කුරුල්ලෝ කූඩු වලින් වැටිච්ච ලේනෝ ඒක ඔක්කොම ලගින මේ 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 අරගෙන මේක ළඟ හොඳ කරලා ඊට පස්සේ ලොකු උනාට පස්සේ මම ආපහු ඒක ළඟ අතාරිනවා මම කූඩු වල තිබ්බේ නැහැ මට කූඩු වල සත්තු තියන්න කැමති නැහැ ඉතින් ඒ වගේ මම ගොඩක් පොඩි කාලෙත් කරා ගොඩක් සත්තු හිටියා අපේ ගෙදර මේ තාරාවෝ කුකුළෝ බල්ලෝ වෙනත් වෙනත් සත්තු ඒ වගේ ඔක්කොම නිදහසේ හිටියේ අපි කූඩු කරලා තිබ්බේ නැහැ ඉතින් අතර ඒක කරද්දි මම ගොඩක් දක්ෂ වුණේ ඉගෙන ගන්න නෙමෙයි අතර ඉස්කෝලේ මම ගොඩක් දක්ෂ වුණේ ක්‍රීඩා වලට සහ බැලේ වලට සහ ස්විමින් වලට ඒ වගේ දේවල් වලට තමයි මම ලොකු කැමැත්තක් තිබ්බේ මම වැඩියෙන්ම දක්ෂතාවයක් තිබ්බේ ඒ වගේ දේවල් වලට ඉගෙන ගන්න එච්චර උනන්දු වුණ නෑ ඒ දවස්වල නමුත් ඉතින් ඒ පැත් දෙක බලනකොට මේ වෙනස් වෙලා නෑ මම අද වෙනකොටත් මම හැමතිස්සෙම මේ වර්ක් අවුට් කරනවා එක්සර්සයිස් කරනවා මේ
මේ රනින් කරනවා. ඉතින් ඒකත් ඇතර ඒකත් එච්චර වෙනස් වෙලා නැහැ. ඉතින් සමහරක් ඒක සමාන දේවල් තියෙනවා ඉස්සරහයි අදයි. හොඳයි දැන් පාසල් කාලේ අපි ඒ විදිහට කතා කරොත් සාමාන්‍යයෙන් අපිට පුංචි අදහස් තියෙනවා. ලොකු වුණාම මෙන්න මේ ඉලක්කයට යන්නේ. එහෙම නැත්නම් අම්මා තාත්තගේ බලපෑමක් තියෙනවා. ඔයා මෙන්න මේ ප්‍රොෆෙෂන් එක තමයි තෝරගන්න ඕනේ කියලා. එහෙම බලපෑමක් තිබුණා. ඇත්තට ඒක තමයි හොඳ දේ වුණේ. මගේ අම්මයි තාත්තගෙන් මට ඒ වගේ බලපෑමක් තිබ්බේ නැහැ. ඒගොල්ලන් ඇත්තට අපි මම විශ්වාස කරන්නේ අපි හැමෝම ඉපදෙනකොට අපිට අපේම මොන හරි දෙයක් තියෙනවා. මේ ලෝකේ ඇවිල්ලා මොන හරි හොඳ දෙයක් කරලා වෙනසක් ඇති කරලා ඊට පස්සේ මේ ලෝකෙින් පිටත් වෙන්න. ඉතින් ඒක වැදගත් මං හිතන්නේ හැමතිස්සෙම නර්චර් කරන්න, ඒක දියුණු කරන්න. ඉතින් ඒ වගේම අම්මයි තාත්තයි ඒකට මැත්තට එකඟ වුණා. මං කරන දේවල් සමහරක් විතර මම කරපු දේවල් සාමාන්‍ය කියන්නේ සාමාන්‍ය දරුවෙක් වගේ කරන දේවලුත් නෙමෙයි. ගස් නැගගෙන කෙල්ලෙක් වෙලා ගස් නැගලා වහලවල් උඩන ඕගේ දේවල් කරාට ඒගොල්ලන් ඇත්තට මේ ඒගොල්ලන් ඒකට කියන්නේ මේ මොනවත් කිව්වේ නැහැ කියන්නේ. ඒගොල්ලන් දැනගත්ත ඒ වගේ දේවල් මම කරනකොට මට මේ සන්තෝෂයක් ඇති වෙනවා කියලා. ඒ වගේම සතුන් එක්ක මම හැමතිස්සෙම සතුන් එක්ක හුඟක් දේවල් කරා. මේ මං මිටිසලා කිව්වා වගේ ඒකටත් ඒගොල්ලන් මොනවත් කිව්වේ නැහැ, කවදාකවත් කිව්වේ නැහැ. අල්ලන්න එපා මේ වචී මොනවද ඔය කරන්නේ. ඉතින් ඒක ඇත්තට හොඳ දෙයක්. ඉතින් මට මමම වෙන්න පුළුවන් වුණා. මම වෙන කෙනෙක් වුණ නැහැ. ඉතින් ඒක මං හිතන්නේ ඒක කොහොමත් වැදගත්. කියන්නේ අපි හැමෝම ෆ්‍රීඩම් එක තියෙන්න ඕන. අපි කවුද කියලා ඒ කැරක්ටර් එක තමයි ඇත්තට එළියට එන්න ඕනේ. ඉතින් ඒකට ඔයගොල්ලෝ ගොඩක් මට සපෝට් කරා. මං ඊට පස්සේ මං කිව්වා මට මේ සයන්ස් පැත්තේ ඉගෙන ගන්න කැමතියි. ඉතින් මං ඉස්කෝලේ එච්චර ඉගෙන ගන්න දක්ෂු නැති නිසා මට මේ කියන්නේ ඉහළ පන්ති වලට සයන්ස් කරන්න අමාරු වුණා. මේ නමුත් එතකොට ඒගොල්ලන් මාව ඒ ස්කෝලෙන් එළියට අරන් වෙන තැනකට දැම්ම. ඊට පස්සේ සයන්ස් එකට ගන්න පුළුවන් වෙන්න. එතකොට මම ඒ වෙලාවෙ නම් මම හොඳට ඉගෙනගෙන සයන්ස් ඩිග්‍රී එකක් ලැබුණා. ඉතින් මේ උසස් අධ්‍යාපනය ගැන කියද්දී ඔබට අවස්ථාව ලැබෙනවානේ ඇමරිකාවට යන්න අධ්‍යාපන කටයුතු වෙනුවෙන්. එතකොට මේ ලංකාවේ පරිසරයේ අම්මා තාත්තත් එක්ක ඉඳලා, ලංකාවේ යහළු යහළියොත් එක්ක ඉඳලා අමරිකාවට ගිහිල්ලා ඒ ලැබපු අත්දැකීම ජීවිතයට කොයිතරම් වෙනසක් වුණාද? ඉතින් ඇත්තට ඒකත් කියන්නේ අර යුනිවර්සිටි ජීවිතය තමයි. ඒක ඇත්තට ඒකත් හොඳයි. මේ කියන්නේ ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මේ වෙනත් රටක වෙන දේවල් බලන්න පුළුවන්. ඉතින් ඒ දවස්වලත් කියන්නේ මට ස්කෝලර්ෂිප් එකකුත් ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් මේ එතනින් ඉතින් ඇත්තට ඒකට මට හොඳ ගොඩක් දේවල් අලුතෙන් ඉගෙන ගන්න පුළුවන් වුණා. එතනින් තමයි මම හේද්දිම තමයි මේ අර ඊට පස්සේ මොඩලින් පටන් ගත්තේ. ඊට පස්සේ තමයි මෙහාට ආවට පස්සේ වෙන ෆැෂන් පැත්තට ගියේ. නමුත් හැමතිස්සෙම මගේ තාත්තා වැඩිම මගේ තාත්තා කිව්වේ මොන හරි කියන්නේ මං මොන හරි මේ අර මොඩලින් එහෙම කරද්දී ඒකටත් ඒගොල්ලන් සපෝට් එක දුන්නා. ගොඩක් අයට ඒ කාලේ සපෝට් එක තිබ්බේ නැහැ ඒ වගේ දේවල් කරන්න. නමුත් ඒකටත් ඒගොල්ලන් ගොඩක් සපෝට් කරා. කියන්නේ මට ඒක කැමති නිසා. ඉතින් ඒ වගේම ඒත් කිව්වා ඒක කරද්දී මොන හරි ව්‍යාපාරයකුත් පටන් ගන්න හදන්න කියලා. කියන්නේ මටම සල්ලි හොයාගන්න මොන හරි උත්සාහ කරන්න. හැමතිස්සෙම වෙන කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන්න එපා සල්ලි ලබා ගන්න. ඉතින් ඒ නිසා තමයි ඇත්තට මම පටන් ගත්තේ මේ ව්‍යාපාරේ. මේ මගේ අම්මයි තාත්තයි දෙන්නම මට ඒකට සපෝට් කියන්නේ ඒ කියන්නේ මට සපෝට් කරා. ඉතින් ඒ වගේම තමයි මම ඊට පස්සේ පටන් ගත්තේ මේ ඇඳුම් ටිකක් අරගෙන ඊට පස්සේ ඒක විකුණන්න. ඊට පස්සේ ඇත්තට මම පටන් ගත්තේ ඒකත් මේ සතුන් වෙනුවෙන් මොන හරි වෙනසක් ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. ඒ දවස්වල මේ කැලේ ඉන්න අලින්ට මොන හරි මේ ප්‍රොජෙක්ට් එකක් කරන්න තමයි මම පටන් ටී-ෂර්ට් විකුණන්න පටන් ගත්තේ. ඒක විකුණලා සල්ලි ලබා ගන්න. හොඳයි. දැන් ව්‍යාපාර ක්ෂේත්‍රයේ ඔබ අති දැවැන්ත චරිතයක්. ඒ ගැන අපිට කිසිම විවාදයක් නැත්නම් දැන් ව්‍යාපාරයේ ආරම්භයේදී ව්‍යාපාර සම්බන්ධව තියෙන උනේ දැනුම අත්දැකීම් සහ විශාල ප්‍රාග්ධනයක් නැතුවනේ ඔබ මේ ව්‍යාපාරය ආරම්භ කරේ. කොහොමද මේ දේවල් කළමනාකරණය කරගත්තේ?
ඔව් ඉතින් ඒක තමයි අනිත් එක මේ මම පටන් ගන්නකොට කියන්නේ මගේ এডুকেෂන් එක අධ්‍යාපනය තිබ්බේ මේ සයන්ස් පැත්තෙන් ඉතින් මම බිස්නස් කියන්නේ බිස්නස් ෆයිනෑන්ස් මාකටිං HR ඒවා කිසි දෙයක් දැනගෙන හිටියේ නැහැ නමුත් මම පොඩියට පටන් ගන්න ඔක්කොම දවසින් දවසට ඉගෙනගෙන මේ දන්න අයගෙන් දේවල් අහලා ඊට පස්සේ මේ කියන්නේ ඒ විදිහට තමයි ටික ටික ව්‍යාපාරය දියුණු කරේ ඊට පස්සේ මම දන්නේ නැති දේවල් එකේ සපෝට් ටික ලබා ගන්න මම මේ කියන්නේ රස්සාවක් වෙන අයට රස්සා ඒ රස්සාව දුන්නා ඉතින් එතනින් උත් මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා ඉතින් කියන්නේ අපි මොන හරි දන්නේ නැත්නම් වෙන අය ඉන්න ඒ ස්කිල් එක දන්න අය ඉතින් ඒගොල්ලන්ව මේ වැඩට ගන්න පුළුවන් මේ ජොබ් එකක් දෙන්න පුළුවන් ඉතින් ඒ වගේ ගොඩක් අයට මට ජොබ් එකක් දෙන්න පුළුවන් වුණා ඉතින් ඇත්තට ඒක කරද්දී තමයි මම මේ ගොඩක් දේවල් ඉගෙන ගත්තේ ෆයිනෑන්ස් පැත්තෙන් මම ඊට පස්සේ ටිකක් අවුරුදු 3-4කට පස්සේ මම ඇත්තට පොඩි කෝස් එකක් කරා ඒක ගැන දැනගන්න ඉගෙන ගන්න ඉතින් නමුත් අමාරු නෑ ඉතින් ඒක තමයි ඇත්තට කවුරු හරි හිතනවා නම් කියන්නේ මොන හරි දෙයක් අවුරුදු 2-3ක් ඉගෙනගෙන මේ এডুকেෂන් එකක් අරන් ඊට පස්සේ මොන හරි වෙනස් දෙයක් කරන්න කැමැත්තක් තියෙනවා නම් ඒක ඇත්තට බය නැතුව කරන්න පුළුවන් ඇත්තට මේ දවස්වල ඉස්සරට වඩා ලේසි ඉන්ටර්නෙට් තියෙනවා සෝෂල් මීඩියා තියෙනවා ගොඩක් දේවල් ලේසියෙන් දකින්න පුළුවන් ඉගෙන ගන්න පුළුවන් ඉස්සර ඒක තිබ්බේ නැහැ එච්චර ඉතින් ගොඩක් ඔපෂන්ටිස් තියෙනවා ඔය අතරේ නේද චිත්‍රපටයක රඟපාන්න අවස්ථාව ලැබෙන්නේ ඒ දවස්වල නම මතක නැහැ මොන කරාටි චිත්‍රපටයක මම ඉතින් ලොකු රෝල් යන්නේ මේ පොඩි රෝල් එකක් ළඟ දෙකක් කරා අර හීරෝ නීරෝ ඒක කන්ටිනියු කරන්න හිතුවේ නැද්ද නෑ හීරෝ නීරෝත් කරේ ඇත්තට අර මේ සුනකයා නිසා අර රෙස්කියු කරපු අර බල්ලව කවුරු හරි කිඩ්නැප් කරලා ඒ වෙනුවෙන් තමයි මගේ මූවි එකට හිටියේ ඇත්තට මම තමයි මූවි එකේ හිටියේ මගේ නමින්ම තමයි හිටියේ ඉතින් ඒක මට ගොඩක් සන්තෝෂයි කරන්නේ. හොඳට දැන් මේ ව්‍යාපාරයට අත ගහන්නටත් ඔබ අර නිරූපණ ශිල්පිනියක් විදිහට ගත කරපු කාලේ ලැබපු අත්දැකීම් ඒ සියලු දේවල් හේතු වෙනවානේ. ඒ නිසා ජීවිතේ විශාල පරිච්ඡේදයක් බවට පත් වෙනවා මේ නිරූපණ ශිල්පිනියක් විදිහට හිටපු කාලේ. වර්තමානයේත් එක සංසන්දනය කරද්දී කොයිතරම් වෙනස්ද කොයිතරම් සැලකිල්ලක් ඒ කාලේ ලැබුණාද නිරූපණ ශිල්පිනියකට කොහොමද ඒ මතකය? ඇත්තට කියන්නේ ඒක ඇත්තට 1000 1980 අන්තිම කියන්නේ 88 89 90 94 වගේ වෙනකන් විතරයි මම මේ මොඩල් කරේ. ඉතින් ඒ දවස්වල ඇත්තට ඒ දවස්වල ගොඩක් ෂෝස් කියන්නේ ගොඩක් දේවල් වුණා ෆැෂන් පැත්තෙන් ගොඩක් ලොකු ෂෝස් තිබ්බා ගොඩක් ඉවෙන්ට්ස් තිබ්බා හුඟක් හොඳ ඩිසයිනර්ස්ලා ඒ දවස්වලත් හිටියා ඒගොල්ලන් මේ ඇත්තට කරපු ලොකු ප්‍රඩක්ෂන් එහෙම හරිම ලොකුයි හිතා ගන්න බැත්තන් මේ දවස්වල ඒ වගේ එච්චර ලොකු ප්‍රඩක්ෂන් එහෙම කරන්නේ නැහැ ඉතින් ඇතර අපිට ලොකක් ලොකුදේ මේ හුඟක් මේ ෂෝස් තිබ්බේ ඉතින් මේ සල්ලි හමු කරන්නත් පුළුවන් වුණා ඒත් කියන්නේ ඔක්කොම හරි ප්‍රොෆෙෂනල් විදියට ඔක්කොම තිබ්බේ අපිට මේ පිටරටවල් යන්නත් චාන්සස් හම්බුණා මං කෙසරයක් කොරියා ගියා ඕමාන් ගියා ඒ වගේ ගොඩක් රටවල් 4-5කට ගියා මේ ලංකාවෙන් ෆැෂන් ෂෝ කරන්න කියලා මෙහෙන් රෙප්‍රසෙන්ට් කරන්න එහෙ ඉතින් ඔයක ගොඩක් ෆන් ටයිම් එකක් තමයි දවස් හොඳයි දැන් ඔබේ ජීවිතය බලපහම ගොඩක් දේවල් පොසිටිව් දකින්න කෙනෙක් නේ එතකොට ඔබ ගොඩක් උත්සාහවන්ත කෙනෙක් නමුත් බොහෝ දෙනෙක් විශ්වාස කරනවා මේ වාසනාව නැත්තම් මේ දේවල් කරන්න බෑ කියලා ඔබ වාසනාව විශ්වාස කරන කෙනෙක් එච්චරම නැහැ ඇත්තට මං හිතන්නේ අපි මේ ලෝකෙට එනකොට කියන්නේ අපිට මොන හරි මෙහෙ ප්ලෑන් එකක් මොන හරි එකක් තියෙනවා ඒක අපි ඒකත් එක්ක තමයි එන්නේ එහෙම තමයි මම විශ්වාස කරන්නේ නමුත් ඒක ඒ ප්ලෑන් එක වෙන්න අපිට ඒකට ඉඩ දෙන්න ඕන ඒක බ්ලොක් කරන්න නැතුව ඒ කියන්නේ ඒක නැචරල් විදියට මේ ඒ විදියට වෙන්න ඒක මං හිතනවා අනිත් එක ඇතර මං හිතන්නේ ගොඩක් දේවල් වෙන්නේ තමන් නිසා තමන් කරන
කියන්නේ උත්සාහය ලැබෙන විදිය මේ කොච්චර උත්සාහ කරනවද දෙයක් කරන්න මොන කියන්නේ ඒ වගේ දේවල් ගොඩක් වැදගත් ඩර ඩෙඩිකේෂන් එක ස්ට්‍රෙන්ත් එක මේ හැපිනස් එක එකත් වැදගත් නැත්නම් හැම තිස්සෙම මොන හරි දෙයක් ගැන මේ කියන්නේ කම්ප්ලේන් කරනවා නම් නැත්නම් ජීවිතය ගැන හැම තිස්සෙම කම්ප්ලේන් කරනවා නම් එහෙනම් ඒ විදිහට තමයි ජීවිතේ යන්නේ. ඉතින් මයිතනේ එකත් වැදගත් අර මයින්ඩ් සෙට් එක ඒ මේ අනිත් එක හදවත කියන්නේ හැමදේම කියන්නේ පුළුවන් තරමක් හදවතින්ම තමයි කියන්නේ හොඳක් වෙන්න කරන්න අවශ්‍යයි. අපිට හොඳ අපිට නෙමේ අනිත් අනුන්ට කියන්නේ මිනිසුන්ට සතුන්ට පරිසරයට ඉතින් ඒ විදිහට තමයි මම හැම තිස්සෙම කල්පනා කරේ හැම තිස්සෙම මොන හරි දෙයක් පටන් ගත්තේ. व्यापार क्षेत्र में चरित बॉट पत्न हो रटे प्रसिद्ध बलवत् खाता बॉट पत्न නමුත් මට හිතුණා මම පොඩි කාලෙත් මං හිතුනේ මං හැමතිස්සෙම මොන හරි කියන්නේ රටට මොන හරි ලොකු දෙයක් කරන්න කැමතියි කියලා මම මොනාද ඒ මොකද්ද කියලා ඇත්ත දැනුන්නේ නැහැ සමහර විට මං හිතුණා මම බෑන්ඩ් එකක් ජොයින් කරලා මොන හරි ෆේමස් සිංගර් කෙනෙක් වෙයි කියලා නම නමුත් සින්දු කියන්න බෑ ඉතින් ඒක ඒක හරි කියලා I think මං හැමතිස්සෙම හිතුවා පොඩි කාලේ මම මොන හරි රටට මොන හරි ලොකු දෙයක් කරන්න කැමති කියලා. ඉතින් අනිත් එක හැමතිස්සෙම සතුන් පරිසරය ඒ වගේ වෙනුවෙන් තමයි මං හිතුවේ. මං කවදාවත් හිතුවේ නැහැ මම ව්‍යාපාරයක් පටන් ගන්න මේ ඒක එච්චර ලොකුවට ඉදිරියට ගේනවා කියලා. ෆැෂන් පැත්තෙන් මං පෙනිස් කියන්නේ පෙනී සිටිනවා කියලා මං ඒකත් එච්චර දැක්කේ නැහැ. නමුත් මම ඒව බ්ලොක් කරේ නැහැ කියන්නේ ඒව මට ඒක මට කියන්නේ මට මගේ ජීවිතයට ඇතුල් වෙනකොට මම ඒව බ්ලොක් කරේ නැහැ කියන්නේ මට ඒව කරන්න කැමති නැපා සමහර මම නිකන් හිතුවා ඒව ඒක කරන දේ හරි කියලා ඉතින් ඒක ඒ විදිහට තමයි මම ඉදිරියට ආවේ උත්සාහය තියෙනවා නම් ඕන දෙයක් කරන්න පුළුවන් හොඳයි බොහොම ස්තුතියි එහෙමනම් අපේ මේ විශේෂාංගින්ද උත්සාහ කළේ ජීවිතයේ යට ගියාව පිළිබඳව සුවිශේෂී තැන් කිහිපයක මතකයේ නැවතත් ආරචනය කරන්න එහෙමනම් හිතවතුනි අප තවත් විරාමයක් වැඩසටහන තුල ලබා ගන්නවා නැවතත් බොහොම ඉක්මනින් ඔබ මුණ ගැහෙන්න හොඳයි විරාමෙන් අනතුරුව නැවතත් ඔබ කොෆී ස්ටුඩියෝ සමගින් එකතු වෙන්නේ වැඩසටහනේ දෙවන විශේෂාංගය ඔබ දන්නවා පැමිණෙන ආරාධිත ශිල්පිනියගේ කැමැත්ත පරිදි අප දෙවන විශේෂාංගයේදී ප්‍රශ්න යොමු කරන්නේ ඒ අනුව ඔටාරා ගුණවර්ධන අද තෝරාගත් මාතෘකාව ඕවර්රන් හොඳයි ඔබ කිව්වා මේ සතුන් පිළිබඳව ඔබ වඩාත් ආදරය කරන පිරිස පිළිබඳව කතා බහ කරමු කියලා මේ විශේෂාංගයේදී දැන් ඔබ කලින් කිව්වා ජීවිතේ පුංචි වයසින්දන්ම මේ සතුන්ට දැඩි ලෙස ආදරය කරා සතුන් එක්ක බොහොම සමීපව කටයුතු කරා නමුත් මෑත කාලේ ඔබ මේ සතුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී සිටනවා සතුන් පීඩාවට පත් වෙන අවස්ථාවන් පිළිබඳව ඔබ සමාජයට ලොකු පණිවිඩයක් අරගෙන යනවා මේ දේවල් හෙළිදරව් කරනවා ඔබට මොන වගේ සිදුවීම් හින්දාද හිතුනේ මේ සතුන් පීඩාවකට පත් වෙනවා කියලා මේ සතුන් යම් කිසි දුකකට පත් වෙලා ඉන්නවා කියලා ඔබට හිතුනේ මොන වගේ හේතු හින්දාද ඇතර එක සාමාන්‍යම ගොඩක් කාලේ ඉඳන් ම කියන්නේ මට තේරෙන දෙයක් කියන්නේ ගොඩක් දේවල් මට ඒගොල්ලන්ගේ වේදනාව ඒ වගේ දේවල් මට තේරෙනවා මට දැනෙනවා නමුත් ඒ වගේම ඒක කිව්වට සමහරක් දේවල් මමත් දැනගෙන හිටියේ නෑ කියන්නේ සමහර විට මමත් සතු උද්‍යානයට ගියා මමත් මං ඇත්තට සතු උද්‍යානයේ වැඩ කරා මං අවුරුදු 15 18 වෙනකොට මං අපේ ලංකාවේ සතු උද්‍යානයේ මං එහෙ වොලන්ටියර් කෙනෙක් හැටියට මං හැමදාම වැඩට ගියා සතුන් සමග නමුත් මට ඒ දවස්වල තේරුන්නේ නෑ මේ අපි මේ සතු මේ කූඩු කරලා අපි මේ කරන මේ අපරාධය සහ මේ කරන කොච්චර මේ හොඳ නැති දෙයක් අපි කරනවද කියලා මේ සතුන්ට ඉතින් ඒ වගේ දේවලුත් මට තේරුනේ පස්සේ මේ ඉදිරි මේ ගොඩක් ඉදිරි මෑත කාලේ තමයි ඒව තේරුනේ ඉතින් මට ඉතින් ඇතර මං හිතුවේ දැන් මං මෙච්චර කාලයක් ව්‍යාපාරයක් කරලා ඒ වගේ ගොඩක් දේවල් දියුණු කළා මේ එක ස්ථානයකට ඇවිල්ලා ඊට පස්සේ මට එක
කියන්නේ ලෙවල් එකක් තිබ්බා මේ එක්ස්පෝෂර් එකක් තිබ්බා මට කතා කරන්න මං හිතුවේ මට ඒගොල්ලන් වෙනුවෙන් කතා කරන්න පුළුවන් කියලා. එතකොට ගොඩක් අයට කියන්නේ කමර කියලා දෙන්න පුළුවන් මේ කොච්චර කරන දේවල් ගොඩක් වැරදිද කියලා. සසුන්ට අපි හිංසා මේ වගේ හිංසා කරන එක නවත්තන්න අවශ්‍යයි. ඒක නාමේ කියන්නේ අපිට වෙනස් වෙන්න අවශ්‍යයි. අපි මිනිස්සු හැටියට අපි වෙනස් වෙන්න අවශ්‍යයි. ඉතින් අපි රටක් වශයෙන් වෙනස් වෙන්න අවශ්‍යයි. මිනිසුන් වශයෙන් වෙනස් වෙන්න අවශ්‍යයි. සතුන් වෙනුවෙන් අපි වෙනස් වෙන්න අවශ්‍යයි. ඉතින් ඇත්තටම කරන ඒගොල්ලන්ට කරන හිංසනය ඒගොල්ලන්ට වෙන අමාරු දේවල් ඇත්තටම වැඩියෙන්ම පේන්නේ අපේ ප්‍රශ්න. ඒගොල්ලන්ගේ ප්‍රශ්න නෙමෙයි. කියන්නේ මිනිස්සු තමයි ගහන්නේ, ගල් ගහන්නේ, කූඩු කරලා දෙන්න තියන්නේ. ඉතින් ඇත්තටම ඒක මම පුළුවන් තරමක් වෙනස් කරන්න තමයි මම හිතුවේ. ඉතින් ගොඩක් දේවල් කියන්නේ මේ මිනිස්සු දැනගෙන හිටියේ නැති දේවල් හැම මට කියලා දෙන්න පුළුවන් වුණා. කියන්නේ මොන හරි වෙනසක් අපි එකතු වෙලා කරමු කියලා. මම හිතන්නේ ඒක තමයි වැදගත්. කියන්නේ මම නෙමේ හැමදේම කරන්න හදන්නේ, නැත්නම් මම නෙමේ මම කියන්නේ මම තමයි මේක කරන්න ඕනි කියලා අපි හැමෝම එකතු වෙලා කරන්න අවශ්‍යයි. ඒ වගේම මම කියන්නේ පාරේ ඉන්න සුනකයන් මම දැක්කා. ඉතින් මං හිතුවේ ඇයි මේගොල්ලන්ට අපි එච්චර කරදර කරන්නේ, එච්චර ලොකු අකමැත්තක් තියෙන්නේ මේගොල්ලන් අපේම රටේ ඉන්න සත්තු සහ අපේම රටේ. ඒගොල්ලන්ටත් අයිතියක් තියෙනවා හොඳ ජීවිතයක් අපේ රටේ ගත කරන්න. හැම සත්වෙක් මේ අයිතිය තියෙනවා. මිනිසුන්ට ඒ අයිතිය තියෙනවා වගේම සතුන්ටත් ඒ අයිතිය තියෙනවා. ඉතින් ඒක අපි ඒගොල්ලන්ට ලබා දෙන්න අවශ්‍යයි. හොඳ රටක් සහ හොඳ රටක් සහ මේ හොඳ ජනතාවක් වශයෙන් එක අපි ලබා දෙන්න අවශ්‍යයි. ඉතින් ඒ නිසා තමයි මම පෙනී සිටින්නේ ඒගොල්ලන් වෙනුවෙන් ඒගොල්ලන්ට කතා කරන්න බෑ. ඉතින් මං මට පුළුවන් නම් ඒගොල්ලන් වෙනුවෙන් කතා කරන්න මම ඒකට තමයි උත්සාහ කරන්නේ. ඉතින් ඒ වෙනුවෙන් මට වෙනසක් කරන්න පුළුවන් නම් මම පුළුවන් තරම උත්සාහ කරන එක කරන්නේ. දැන් ඔතන ලෝකේ පොඩි ට්‍රෙන්ඩ් එකක් වේගෙන යනවානේ මේ සත්තු යොදාගෙන කරන මේ සර්කස් වගේ දේවල් සම්දර්ශන මේවා පොඩ පොඩ නතර වෙනවා. නමුත් දැන් ලංකාවේ දැඩි ලෙස මේ කටයුත්ත ක්‍රියාත්මක නොවුනත් මේ සංස්කෘතිමය කාරණාත් එක්ක සතුන් යොදා ගන්න අවස්ථා තිබෙනවානේ. වෙලාවකට ඇතැම් සතුන් පූජනීය විදිහට සලකනවා, තවත් වෙලාවකට මේ බිලි පූජාවන් විදිහට සතුන් මරලා දාන අවස්ථාවන් තියෙනවා. ඉතින් මේ වටපිටාවත් එක්ක ඔබ කියන විදිහට මේක එකපාර වෙනස් කරන්න පුළුවන්. කියන්නේ ගොඩක් දේවල් එකපාර වෙනස් වෙලා නැහැ. නමුත් කියන්නේ වැඩි වැඩියෙන් මිනිස්සු මේ වගේ දේවල් ගැන කල්පනා කරලා ඇත්තට හදවතින්ම දැක්කොත් අපිට තේරෙනවා ඇයි අපි මේ වගේ දේවල් කරන්න කියලා. ගොඩක් දේවල් කියන්නේ මේ ගොඩක් දේවල් ඉස්සර වුණාට සර්කස් වගේ කිව්වට ඒක ඉස්සර වුණාට මමත් සර්කස් වලට ගිහිල්ලා තියෙනවා පොඩි කාලේ. මට තේරුන්නේ නැහැ අපි මොකද්ද මේ කරන්න කියලා මේ සතුන්ට. ඉතින් ඒ වගේ නමුත් පස්සේ ඒවා වෙනස් වෙලා කියන සතුන් එක විතරක් නෙමෙයි වෙනත් දේවල් කියන්නේ කාන්තාවන් ගැන මේ මැරේජස් කරන විදිය ඒ වගේ ගොඩක් දේවල් අවුරුදු ගානක් ඇතුළත වෙනස් වෙලා තියෙනවා. පස්සේ අපිට දැනෙනවා මේ අපි කරපු වැරදි විදිය. ඉතින් ඒ වගේම තමයි සතුන් දැන් සර්කසුත් මුළු ලෝකෙම දැන් අයින් වෙලා යන්නේ. දැන් අපිට තේරෙනවා කොච්චර මේ සතුන් දුක් විඳිනවා කියලා අපිට ඇවිල්ලා නටන්න, අපිට ඇවිල්ලා මේ සර්කස් වල ඒව මේවා කරන්න. ඒගොල්ලන්ට ඉතින් ඇත්තට ඒගොල්ලන්ට ඒ වගේ දේවල් කරන්න කරනවා නම් ඒගොල්ලන්ගේ ඒගොල්ලන්ට කියන්නේ ගහන්න අවශ්‍යයි, ඒගොල්ලන්ට ගැට ගහන්න අවශ්‍යයි. ඉතින් ඒවා ඒගොල්ලන් නැචරලි කරන දේවල් නෙමෙයිනේ. ඉතින් ඒගොල්ලන්ට ඒක කරන්න තියෙන්නේ බය කරලා. ඉතින් ඒ බය කරලා කරනකොට ගොඩක් හිංසා ඇති වෙනවා. ගොඩක් ඒ ජීවිතය ඒගොල්ලන්ට හරි ජීවිතයක් නෙමෙයි. මේගොල්ලන් කැලෑවල ඉන්න සත්තු. ඉතින් ඒගොල්ලන්ට අයිතියක් තියෙනවා ඒගොල්ලන්ගේ ජීවිතය ගත කරන්න. අපිට අයිතිය නෑ ඒගොල්ලන්ගේ පවුල් වලින් එළියට අරන් අපිට ඕන විදියට මේ ගහලා ගැට ගහලා ඒ වගේ ජීවිතයක් ඒගොල්ලන්ට ලබා දෙන්න. ඉතින් ඒ වෙනස තමයි වෙන්නේ. අනිත් එක මම හිතන්නේ අපිට පුළුවන් නම් අපිව ඒ ස්ථානයට දාන්න. කියන්නේ බල්ලෙක් කූඩුවක ජීවත් වෙන්න දානවා නම් අපිට කැමතිද ඒ වගේ ජීවත් වෙන්න?
අලියෙක් ගැට ගහලා දන්වැල් වලින් ගහලා අර වරකින් ඇනලා මේ ඉන්නකොට අපිට කැමති දේක කරන්න අපේ අපේ ෆැමිලි එකෙන් එළියට අරගෙන අනිදහස ගල නයින් කළා අපෙන් ඉතින් ඒ විදිහට තමයි ඇත්තට කල්පනා කරන්න ඕනේ වගේ දේවල් අපිට අපි ඒ තැන හිටියොත් ඒක අපිට කැමති අපිට ඇප්ලයි කරගන්න බලන්න අපිට කොහොමද තේරෙන්නේ කියලා අපිට කොහොමද දැනෙන්නේ අපිට ඔකේ කැමතිද ඉතින් ඒක ඇත්තට වෙනසක් නැහැ කියන්නේ ඒක සත්තු වුණාට කතා කරන්න බැරි වුණාට ඒක වෙනසක් ඒගොල්ලන්ට කැමැත්ත වෙනසක් නෑ අපි වගේම තමයි ඒගොල්ලන්ට ඒකත් තියෙන්නේ හොඳයි දැන් අපි නම් සාමාන්‍යයෙන් සත්ත්ව උද්‍යානයකට යන්නේ සතුන් නරඹන්නනේ නමුත් ඔබ යන්නේ ඊට හාත්පසින්ම වෙනස් වුණ කාරණාවකට මම ඒකට නම් මෙහෙම පැහැදිලි කරන්න දැන් සාමාන්‍යයෙන් සතියන්තයේ දෙහිවල සත්ත්ව උද්‍යානයට සතුන් නරඹන්නට එන උදවියට සතුන් පිළිබඳව විස්තර කරන්න සිටි අය අතර ඔටාරා කියන චරිතකුත් හිටියා මොකක්ද මේකට හේතුව ඒ තරම්ම ඔබ සතුන්ට ඇලුම් කරාද ඔව් මං ඒක ඒ නිසා තමයි මම මේ මල්ට ඒ තිබ්බ ලොකු කැමැත්ත නිසා තමයි මං හිතියේ එතන හිතේ මේ වැඩ කරේ මම හිතුවේ මම ඇත්තට හොඳ දෙයක් කරනවා කියලා මට කියන්නේ ගොඩක් හොඳ දෙයක් කරනවා නමුත් මං ඒ දවස්වල මං පොඩ්ඩක්වත් කල්පනා කරේ නෑ මේ සත්තු පැය 24ක්ම මේ කොන්ක්‍රීට් කූඩුවේ මේ වගේ එතන ඉන්නේ ඒගොල්ලන්ට කොහෙවත් ඇවිදින්න බෑ ඒගොල්ලන්ගේ මේ නිවස ඒගොල්ලන්ගේ මේ කියන්නේ කැලේ ඉන්න ඒගොල්ලන්ගේ ජීවිතය ඒගොල්ලන්ට පොඩ්ඩක්වත් නැහැ කියන්නේ ඒගොල්ලන් ඉන්න ස්ථානේ අනිත් එකේ ඔක්කොමලා අපි හෙදාලා තියෙන්නේ ඒ ස්ථානයට සල්ලි ලබා ගන්න ඒ ස්ථානයට අපි කියන්නේ අපිට එඩියුකේෂන් එකක් ලබා දෙන්න කියලා ඉතින් ඇයි අපි ඔච්චර සතුන්ට ඒ වගේ හිරිහැර කරන්නේ කියන්නේ එඩියුකේෂන් එකක් කරනවා නම් අපි ඒ එඩියුකේෂන් එක තමයි මේ අපේ හදවත සහ කම්පැෂන් මෛත්‍රිය වගේ හරි විදියට කරන්න ඕනේ. ඉතින් ඒක තමයි හොඳම এডুকেෂන් එක. ඉතින් ඒව තමයි අතර වෙනස් වෙන්න ඕනේ. සමහරක් තැන් තියෙනවා ඒගොල්ලන් ලොකු ඉඩම් මේ ලොකු ඉඩම් වල මේ සත්තු දාලා ඉතින් ඒගොල්ලන්ගේ නැචරල් හැබිටට් එක වගේම එක සමාන වගේ තියෙනවා. ඉතින් ඒක ටිකක් වෙනස්. නමුත් මේ කොන්ක්‍රීට් පොඩි සානුවල් වල මේ ලොකු සත්තු මේගොල්ලන් මේ කැලෑවල මේ ගොඩක් දුර ඇවිදින සත්තු ෆැමිලිස් එක්ක ජීවත් වෙන සත්තු ඉතින් ඒවා ඇත්තට අපි ඒගොල්ලන් ඒවායින් අයින් කළා අපේ බෙනිෆිට් එකට මේගොල්ලන්ව මේ හැම මේගොල්ලන්ව ඔය තත්ත්වේ තියෙන එක හරි මම හිතන්නේ ඒක හරි දෙයක් නෙමෙයි කියලා දැන් ඔබ මස් මාළු කෑමෙන් ඉවත් වෙලා කොච්චර කල් වෙනවද ගොඩක් කල් මම පොඩි කාලේ ඉඳන් මේ කියන්නේ හරක් සහ මේ ඌරු මාසය වගේ දේවල් කෑවේ නැහැ. නමුත් ළඟදී තමයි අනිත් ඒවා වලින්ුත් අයින් වුණේ. මං කිරි දෙච්චර වැඩිය බොන්නේ නැහැ. මේ කියන්නේ එතනින්ුත් ගොඩක් ප්‍රශ්න ඇති වෙන නිසා මම පුළුවන් තරමක් උත්සාහ කරනවා සතුන්ට හිංසා නොවන විදියට ජීවත් වෙන්න. කියන්නේ මං ඉස්සර ලෙද දේවල් උත්තරින් මේ කියන්නේ ගන්නවා. මං එකක් දැන් නවත්තලා තියෙන්නේ. ඉතින් ඔව් පුළුවන් තරමක් උත්සාහ කරනවා සතුන්ට හිංසා නොවන විදියට මේ ජීවත් වෙන්න ඒක අපිට පුළුවන් නමුත් ඒක ටිකක් කල්පනාවෙන් තමයි කරන්න පුළුවන් හොඳයි දැන් මේ තරම් සතුන් වෙනුවෙන් පෙනී සිටින ඔබටත් සතුන් වෙනුවෙන් හඬනගෙන ඔබටත් එරෙහිව කතා කරන මිනිස්සුත් ඉන්නවා නේද ඔව් මං හිතන්නේ ඒක සතුන් විතරක් නෙමෙයි ඕන දෙයක් මොන හරි වෙනසක් ඇති කරන්න යනවා නම් ඒක තියෙනවා නමුත් ඇත්ත කියන්න ඕන නම් මේ කියන්නේ මම දැන් මේක මම හැමතිස්සෙම කතා කරා මේ ගැන මම කියන්නේ වෙනසක් වෙලා නැහැ නමුත් කියන්නේ ගොඩක් මේ එළියට pain සහ මම ඒක පටන් ගත්තේ ඇත්තට මේ මගේ ඇතනින් අයින් වුණාට පස්සේ ඒ දවස්වල මට ගොඩක් වෙලා තිබ්බේ නැහැ මේ වගේ දේවල් කරන්න මේ හුඟක් ලොකු ව්‍යාපාරයක් කරගෙන යනකොට හැමතිස්සෙම ඒක ඇතුලේ තමයි ඉන්නේ ඉතින් එකෙන් අයින් වුණාම තමයි ඇත්තට මම වැඩි වෙලෙන් කතා කරේ පෝස්ට් දැම්මේ ගොඩක් දේවල් මේ කියන්නේ ආටුවක් හදලා ඒවල ගොඩක් කරේ ඉතින් එතනින් තමයි ගොඩක් මේ කියන්නේ ගොඩක් දේවල් මිනිස්සු වෙනත් අය දැක්කේ ඉතින් නමුත් එදා යදායි බලනකොට ඇත්තට ගොඩක් අය වෙනස් වෙලා තියෙනවා ඉතින් ඇත්තට ඒ ගැන ඇත්තට අපි හැමෝම සන්තෝෂ වෙන්න අවශ්‍යයි කියන්නේ එක මේක ඇත්තට මට කරන දෙයක් නෙමෙයි එකයි මේ කියන්නේ අපි අපිටම කරන දෙයක් නෙමෙයි අපි හැමෝම මේ වගේ වෙනස් වෙලා මේ සතුන් සහ පරිසර වෙනුවෙන් අපි මේ
මේ අපේ ජීවිතේ වෙනස් කරොත් ඒක වෙනුවෙන් හොඳ ලංකාවට හොඳක් කරන්න ඇතර මුළු රටටම ලොකු වෙනසක් ඇති වෙනවා ලොකු මුළු රටම ගොඩක් මෛත්‍රියෙන් කරුණාවෙන් ජීවත් මේ අපි හැමෝම ජීවත් වෙන්න පුළුවන් නම් එකට සතුන් සහ මිනිසුන් සහ පරිසරය ඒතකොට තමයි මම හිතන්නේ අපේ ලංකාව ඇතර ගොඩක් ශක්තිමත් වෙන්නේ. ඒ කියන්නේ දැන් ඔබ විසින්ම කුඩා කාලේ ඉඳන් ගොඩනැගූ ව්‍යාපාරය, ඔඩෙල් ව්‍යාපාරය විකුණා දමපු හේතුව ඔබෙන් අහපහම ඔබ කිව්වේ සතුන්ට පරිසරයට කාලය වෙන් කරන්නට ඒ වෙනුවෙන් මුදල් වියපැදම් කරන්නට ඕනේ නිසා මේ ව්‍යාපාරය ඔබ විකුණා දැමුවා කියලා. නමුත් මේක මේ විශ්වාස නොකරන පිරිසකුත් හිටියා. ඒ අයගෙන්ද මේ ඔබට නිතර බැනුම් අහන්න ලැබෙන්නේ? නෑ මං හිතන්නේ කියන්නේ මං වෙන වෙන සබ්ජෙක්ට් අනුවෙන් වෙන වෙන අය තමයි ඉතින් මං හිතන්නේ ඒක නෝමල් කියන්නේ කවුරු හරි මොන හරි හරියට කියන්නේ ගොඩක් අවුරුදු ගාණක් මොන හරි විශ්වාස කරලා ඉන්නකොට ඒකට විරුද්ධව කියන්නේ ඒකේ ඔපොසිට් එක කවුරු හරි කියනකොට එතකොට ඒක natural reaction එක තමයි යට පිස්සු ඒ වගේ බෑ කියලා නමුත් මං හිතන්නේ මමත් ඒ වගේ වෙන්න ඇති සමහරක් දේවල් වලින් නමුත් කියන්නේ අවුරුදු ඊට පස්සේ ගොඩක් දේවල් දැක්කට පස්සේ මං කියන්නේ හැමෝටම කියන්නේ ඕපන් මයින්ඩ් එකක් තියන්න බලන්න කියන්නේ අපි හැමතිස්සෙම හරි කියලා හිතන දේ ඇත්තට හරි හරි නෙමෙයි සමහරක් හුඟක් දේවල් අපි හරි කියලා හිතලා අපි හැමතිස්සෙම ඒක ප්‍රැක්ටිස් කරලාට ඇත්තට ඒවා අපේ සෞඛ්‍යයට හොඳ නෑ අපේ පරිසරයට හොඳ නෑ අපේ ෆැමිලි එකට හොඳ නෑ ඉතින් ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා කියන්නේ සතුන් ගැන විතරක් නෙමෙයි වෙනත් දේවල් සාමාන්‍ය අපේ අපිට මේක හොඳයි කන්න කියලා කියන දේවල් එක දවසක් එක සැරයක් කියනවා පොල් තෙල් කන්න එපා කියලා හරිම හොඳ නැහැ කියලා දැන් අපි දන්නවා ඒක හරි නැහැ කියලා දැන් අපි දන්නවා පොල් තෙල් හොඳයි කියලා ඉතින් ඒ වගේ දේවල් ඉතින් අපි ඒ වගේ දේවල් ගැන ඕපන් මයින්ඩ් එකක් තිබ්බේ නැත්නම් අපේම මේ නොලෙජ් එක විස්ඩම් එක පාවිච්චි කරන්න බැරි නම් අතර අපේම ජීවිතය තමයි ඕල් වෙන්නේ ඊට පස්සේ හොඳයි බොහොම සූති එහෙමනම් අපි තවත් විරාමයක් වැඩසටහන තුල ලබා ගන්නවා නැවතත් බොහොම ඉක්මනින් හොඳයි විරාමෙන් අනතුරුව නැවතත් කොෆී ස්ටුඩියෝ සමගින් එකතු වන්නේ වැඩසටහනේ තෙවන විශේෂාංගයේ ඉතින් අප තවදුරටත් ප්‍රශ්න කරන්නට සූදානම් උතාරා ගුණවර්ධනව එහෙමනම් හිතවතුනේ මේ ලැහැස්තිය ෆ්ලෑෂ් සෙග්මන්ට් එකට හොඳයි ඔබ ව්‍යාපාරිකාවක් විදිහට බොහොම පුංචි තැනින් පටන්ගෙන අද වෙද්දි රටේ ඉහළ පෙළේ ව්‍යාපාරික කාන්තාවක් බවට පත් වෙලා ඉන්නවා. නමුත් අපේ රටේ ව්‍යාපාර කරන කාන්තාවන් ගත්තාම ඉතාමත් සුළු ප්‍රමාණයක් එන්නේ. කරත් සාමාන්‍ය එදිනෙදා ජීවිතයේ වැඩ කටයුතු කරගන්නම ඇරෙන්න ඉහළටම පැමිණලා ඉන්න කාන්තාවන් ප්‍රමාණය අඩුයි. ඇත්තටම මොකක්ද මේ කාන්තාවන්ට බලපාන ගැටලු? මම හිතන්නේ ගොඩක් වෙනස් ගැටලු තියෙනවා. කියන්නේ වෙනත් තැන්වල සහ වෙනත් අපේ ජීවිතයන් ගොඩක් වෙනත් ගැටලු තියෙනවා. සමහක් මං හිතන්නේ සමහරකට ඇත්තට chance එක ලැබෙන්නේ කියන්නේ හරි හරි skill එකක් ඉගෙන ගන්න හරි අධ්‍යාපනයක් කැමැති අධ්‍යාපනයක් ඉගෙන ගන්න හරි හරි විදිහ පොඩි loan එකක් ගන්න මේ මොන හරි ව්‍යාපාරයක් පටන් ගන්න ඒ loan එක ගත්තත් ඒ කරන ව්‍යාපාරයට ඒගොල්ලන්ට සපෝට් එකක් අවශ්‍යයි නැත්නම් ගොඩක් අය මේ ලෝන් එක අරන් ඊට පස්සේ සල්ලි ඒක නැති වෙලා ඊට පස්සේ ඊට වඩා ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ වගේ මම හිතන්නේ ලොකු වෙනස් වීම ඇති වෙන්න අවශ්‍යයි කියන්නේ සපෝට් එක වශයෙන් සහ කියන්නේ කරන්න පුළුවන් මේ ලේසියෙන් ලබා ගන්න පුළුවන් ස්කිල්ස් නැත්නම් අධ්‍යාපනය chance එකක් තියෙනවා නම් මම හිතන්නේ ගොඩක් දේවල් වෙනස් වෙන්න පුළුවන්. මේ වගේම එහෙනම් සමාජයේ මම හිතන්නේ සමාජය ඉන්නවා හිතනවා ඒගොල්ලන්ට බයක් තියෙනවා නැත්නම් ගොඩක් අය මම හිතන්නේ බයකුත් තියෙනවා මොන හරි ඉදිරියට ඇවිල්ලා මොන හරි ව්‍යාපාරයක් කරන්න නැත්නම් ඕන දෙයක් ව්‍යාපාරයක් විතරක් නෙමෙයි ඒගොල්ලන්ට කැමති දේ කරන්න හුඟක් අය බය වෙලා ඉන්නවා කියන්නේ මේ ෆැමිලි එක කියන දේ අනුවෙන් නැත්නම් හස්බන්ඩ් කියන දේ අනුවෙන් නැත්නම් වෙන කවුරු හරි යාළුවෙක් කියන දේ අනුවෙන් ඉතින් ඒ වගේ දේවලුත් ඇතර අපි ශක්තිමත් වෙන්න අවශ්‍යයි අපිට දැන් මම අහන්නත් සූදානම් වුණේ දැන් හැම වෙලාවෙම අපි කාන්තාවගේ අයිතීන් ගැන කතා කරනවා ඇයට අවස්ථාවන් ලැබිය යුතුයි කියලා කියනවා නමුත් මේ කාන්තාවගේ පැත්තෙත් යම් යම් දුර්වලතා තියෙනවා නේද එතකොට මේ දේවල් හඳුනාගෙන මේ දේවල් වලට ඔව් මම හිතන්නේ කියන්නේ හැමෝටම මේ තියෙනවා මම හිතන්නේ
මහිතන බට තවමත් මේ වගේ දේවල් තියෙනවා නමුත් ඒවා අපි හැමතිස්සෙම ඒක අපි දැනගන්න ඕන මේක තමයි අපි මේ පැත්තේ දුර්වලයි අපි මේක ශක්තිමත් කරන්න අවශ්‍යයි අපිටම මේ වෙනස කරන්න පුළුවන් අතට අපිට හුඟක් දේවල් කරන්න පුළුවන් හුඟක් දේවල් හොඳට කරන්න පුළුවන් ගොඩක් ගොඩක් රටට ලොකු ඉන්පුට් එකක් දෙන්න පුළුවන් ශක්තියක් දෙන්න පුළුවන් තව කාන්තාවන් ඉස්සරහ ඉදිරියට ආවොත් ව්‍යාපාරය අනුවෙන් සහ වෙනත් කටයුතු කියන්නේ වෙනත් දේවල් අනුවෙන් ඉදිරියට ආවොත් ඇත්තට රටටත් හොඳයි මං හිතන්නේ ගොඩක් ඊට වඩා අපිට දියුණු වෙන්න පුළුවන් ශක්තිමත් වෙන්න පුළුවන් අනිත් එක අපේ ජීවිතය අනුවෙන් තමන්ගේ ජීවිතය අනුවෙන් මොන හරි අපිට ඒ වගේ මොන හරි කැමැත්තක් තියෙනවා නම් අපේම ඩ්‍රීම් එකක් තියෙනවා නම් ඒ වෙනුවෙන් අපි ඉදිරියට එන්න අවශ්‍යයි බයක් නැතුව ඒ චාන්ස් එක අරගෙන ලේසි නෑ සමහර විට නමුත් කියන්නේ ඒක තමයි මං හිතන්නේ චැලෙන්ජ් එක මට නම් ඒක ටිකක් මේ ෆන් වගේ ඒ වගේ මොන හරි චැලෙන්ජ් එකක් තියෙනවා නම් කොහොමද මං ඒක දිනාගන්නේ ඒක කොහොමද කරන්නේ ඉතින් ඇතරේ ඒ බය අපි නැති කරන්න අවශ්‍යයි ඉතින් ඒ බය තියන්නේ අපි ඇතුලේ ඒක වෙන කවුරුත් දාන්නේ නැහැනේ අපිට ඉතින් ඒ වගේම හිතන්නේ වෙන වෙන දේවල් චැලෙන්ජස් තියෙනවා නමුත් මං හිතන්නේ මුල බැලුවොත් අපි කියන්නේ ප්‍රධාන වශයෙන් බැලුවොත් අපි දැනගන්න අවශ්‍යයි අපිට කරන්න කැමති දෙයක් කරන්න පුළුවන් කියලා කියන්නේ සමහර ගොඩක් චැලෙන්ජස් තියෙනවා කියන්නේ වෙන වෙන දේවල් අනුවෙන් නමුත් අපිට මොන හරි ඒ වගේ ඩ්‍රීම් එකක් තියෙනවා නම් ඒක වෙනුවෙන් අපි වැඩ කරන්න අවශ්‍යයි. හොඳයි දැන් බ්‍රෑන්ඩඩ් කියන ගණයට අයිති වෙන ඇඳුම් ලංකාවේ වගේම පිටරටත් තියෙනවානේ දැන් ගොඩක් දුරට සිද්ධ වෙන්නේ මේ ඇඳුම් ලංකාවේ මහනවා ඊට පස්සේ පිටරට මාකට් එකට යනවා. ඊට පස්සේ ඒ අදාළ ආයතනයක් හෝ සමාගම කරා නැවත ලංකාවට ආවට පස්සේ තමයි අපිට මිලදී ගන්න පුළුවන්. ඇඟලුම් ශේෂ්ත්‍රයේ ප්‍රවීණෙක් විදිහට මට ඔබගෙන් අහන්න හිතුනේ දැන් ලංකාවේ අපිට කොලිටි ඇඳුම් අඳින්න වෙන්නේ නැද්ද පිටරට අයට විතරද මේ chance එක තියෙන්නේ? මං හිතන්නේ ඇත්තට දැන් ලංකාව බැලුවොත් ගොඩක් වෙනස් වෙලා තියෙනවා හුඟක් මේ අලිමිසල් තියෙනවා හුඟක් ඒවා ගන්න පුළුවන් ගොඩක් අය මෙහෙත් හදනවා මං නම් හිතන්නේ අපි මෙහෙ හදන දේ සහ මෙහෙ නිෂ්පාදනය කරන දේ අපි විකුණන එක වැඩි කරන්න අවශ්‍යයි මේ ඉතින් ඒක මං හිතන්නේ ඒක අපි රටක් වශයෙන් කරන්න අවශ්‍යයි ඉතින් ඇත්තට ඉස්සෙල්ලා මම පටන් ගත්තේ අර මෙහෙ හදන ඒවා විකුණන එක එක්ස්පෝර්ට් එකට හදන ඒවා විකුණන එක තමයි එතනින් තමයි මම මුල්ලදීම පටන් ගත්තේ ඉතින් ඒක ඇත්තට අපි ලංකාවේ වශයෙන් මේ මුළු රටම ගත්තොත් අපි ගොඩක් එක්ස්පෝර්ට් කරනවා මේ ඇඳුම් වෙන රටවල් වලට ඒ වගේම දැන් මං හිතන්නේ වෙනස් වෙලා තියෙනවා කියන්නේ ගොඩක් අය හොඳ ක්වලිටි දේවල් හදනවා අපේ ලංකාවේ ලංකාවේම හදලා විකුණනවා ඉතින් ඒ වගේම ඉම්පෝර්ට්ස් ගොඩක් තියෙනවා ඉතින් නමුත් එතකොට මිලක් වැඩි ඉතින් අපි ලංකාවේ හදන දේවල් මං හිතන්නේ දැන් ඉදිරියට ඒක අපි තවත් ශක්තිමත් කරලා දියුණු කරන එක මං හිතන්නේ ගොඩක් වැදගත් නමුත් මම පටන් ගත්ත කාලේ ඉඳන් අද වෙනකම් මම බලනකොට ගොඩක් දේවල් දැන් අපිට ලබා ගන්න පුළුවන් කියන්නේ මිලට ගන්න පුළුවන් ගොඩක් වෙනත් වෙනත් බ්‍රෑන්ඩ්ස් තියෙනවා ගොඩක් ෂොප්ස් තියෙනවා ඉතින් ගොඩක් දේවල් වෙනස් වෙලා තියෙනවා හොඳයි එතනින් ආපස්සට ගියොත් එහෙම ඔබගේ මේ සමාජශීලී කටයුතුත් එක්ක අපි බලද්දී හිතේ තියෙන හැම දෙයක්ම ඉටු කරගන්නට අවශ්‍ය මුදල්ද පිරිසද ප්‍රසිද්ධියද හැමදේම ඔබට තියෙනවා නමුත් දේශපාලනික වශයෙන් ඔබට යම් කිසි බලයක් ලැබුණොත් ඔබට මේ දේවල් මීට වඩා ලේසි වෙන එකක් නැද්ද කරන්නේ? ඇත්තටම කියන්නේ මගේ ඉස්සර මේ මිකැනී ඉදිරිපත් වෙලත් නැහැ කල්පනා කරලත් නැහැ. මම දැනට උත්සාහ කරන්නේ ඇත්තට මට හිතන්න කැමති මම ගොඩක් දේවල් කරන්න කරලා තියෙනවා කරන්න පුළුවන් වෙලා තියෙනවා මගේම පුද්ගලික කැපැසිටි එකෙන් ඉතින් මං උත්සාහ කරන්නේ මට පුළුවන් විදියට වෙනසක් ඇති කරන්න හොඳ වෙනසක් ඇති කරන්න ඉතින් මං ඒ වෙනුවෙන් තමයි හැමදාම උදේට නැගිටින්නේ හැමදාම නිදාගන්න මොන හරි මොකද්ද හෙට හොඳ දෙයක් කරන්න කියලා කල්පනා කරලා ඉතින් මං දැනට උත්සාහ කරනවා මම කියන්නේ මට කරන්න පුළුවන් තරමක් මම කරනවා මං ගොඩක් අයට රස්සා ලබලා දීලා තියෙනවා අවුරුදු ගාණක් තුළදී ගොඩක් ජීවිතවල වෙනස් කරලා තියෙනවා ඉතින් ඒ වගේම සතුන් වෙනුවෙන් මං පුළුවන් තරමක් උත්සාහ කරනවා ඒගොල්ලන්ගේ ජීවිතවල වෙනස් කරන්න පරිසරය වෙනුවෙන් මම පුළුවන් තරමක් වෙනී සිටිනවා අපේ කැලෑවල් ඒ වගේ
සුරකින්න එක බොහොම මං හිතන්නේ අපේ වගේ රටක් මේ ලෝකෙ කොහෙවත් නැහැ. ඉතින් ඒ වගේ අපිට ඒක මේ කියන අපි වනජීවීන් ඒ වගේ බයෝඩයිවර්සිටි එක ඒ ඔක්කොම සුරකින්න එක ගොඩක් වැදගත්. ඒක ගොඩක් බොහොම අවුරුදෙන් අවුරුද ගොඩක් මේ අපි විනාශ කරනවා. ඒක ඇත්තට හරිම කනගාටුදායක දෙයක්. ඉතින් ඒ ඔක්කොම අපි වෙනස් කරන්න අවශ්‍යයි ඔක්කොම එකට මම නෙමෙයි. ඉතින් මම පුළුවන් තරමක් මං කරනවා. නමුත් මං ඒ පැත්තට ගිහිල්ලා නෑ තාම. දැන් අපි හැමෝටම තියෙනවානේ පෞද්ගලික දේශපාලන මතයක් ඔබටත් ඇති. දැන් අර ඔබේ තියෙන්නේ සාම්ප්‍රදායික දේශපාලන මතයක්ද එහෙම නැත්නම් කාලෙන් කාලයට මේක වෙනස් වෙනවද මේ කාලයත් එක්ක බලලාද ඔබ දේශපාලන මතය හදාගන්නේ? ඔව් මං හිතන්නේ මං හැමෝම එක්ක වැඩ කරලා තියෙනවා. මං ව්‍යාපාරයක් කරද්දීත් අවුරුදු ගාණක් සුරදීත් මං කවදාකවත් එක පැත්තකට හරි අනෙක් පැත්තකට කොයි පැත්තකටවත් කියන්නේ එෆර්ට් එකක් දාලා නැහැ. කියන්නේ මට කැමති කවුරු වුණත් අපේ රටට හොඳ දෙයක් කරනවා නම් අපේ රටේ මිනිසුන් සතුන් සහ පරිසරය වෙනුවෙන් හොඳ දෙයක් කරනවා නම් මට කැමති. මං හැමෝටම මම සපෝට් කරලා තියෙනවා. කියන්නේ සපෝට් කරලා කියන්නේ මට මොන හරි කවුරුත් මට කතා කරලා මොන හරි අහනවා නම් මං හැමතිස්සෙම උත්සාහ කරනවා ඒගොල්ලන්ට උදව් කරන්න. කියන්නේ එක පාටිකක් කියලා මම යන් නැතුව ඉන්නේ අනිත් පාටිය කියලා මම යන්නේ නැහැ. ඉතින් ඒ වගේ මට හිතක් නැහැ. මට කැමති කවුරු වුණත් මට පුළුවන් දෙයක් කරන්න ඒගොල්ලන්ට සපෝට් එක දෙන්න මට මගේ රටේ මේ හොඳ වෙනසක් ඇති කරන්න පුළුවන් නම් මට කැමති ඒ සපෝට් එක දෙන්න. දේශපාලන ශිෂ්‍යයෙක් කවුද ළඟින්ම ඇසුරු කරපු මිතුරිය? ඒ වගේ කියලා හරියට නැහැ. මම කකා හම් වෙලා තියෙන අවුරුදු ගානක් ඇතුළත. නමුත් එච්චරයි මං කරන්නේ. කියන්නේ මං සපෝට් කරන්න පුළුවන් මං ඒගොල්ලන් සමග මොන හරි පොඩි වෙනසක් කරන්න පුළුවන් නම් මං ඒක කරනවා. වැඩියෙන්ම මං කතා කරන්නේ ඉතින් ඉස්සර ව්‍යාපාරය අනුවෙන් සහ ෆැෂන් අනුවෙන් දැන් ඉතින් සතුන් සහ පරිසරය අනුවෙන්. හොඳයි එහෙනම් අපේ තවත් විරාමයක් ලබා ගන්නවා. නැවතත් බොහොම ඉක්මනින් ඔබ මුණ ගැහෙනවා. හොඳයි නැවතත් ඔබ කොෆි ස්ටුඩියෝ සමගින් එකතු වෙන්නේ වැඩසටහනේ අවසන් විශේෂාංගයේ. කොෆි එකක් බොන ගමන් ඔටාරා තවත් අපි කෙටි ප්‍රශ්න කිහිපයක් අහනවා කෙටි පිළිතුරු බලාපොරොත්තුෙන්. මං ඇහුවොත් තමන්ටම කියලා කීයක් හරි හම්බ කරගත්ත මුදල මතකද? මුල් කාලේ ඉතින් මං හිතන්නේ මං ඇත්තට මං අර මතකයි මේ තැන්කියු වෙරි මච් පළවෙනි මුදල මොකක්ද කියලා. නමුත් මං හිතන්නේ මං මොඩලින් කරද්දි තමා මං මොන හරි ෂෝ එකක් හරි මොන හරි කරලා තමා මම ඒ මුදල ලබා ගත්තේ. ඉතින් ඒ වගේ මං මුදල් ලබා ගත්තේ මොන හරි ගවුමක් ගන්න හරි දේවල් ඒ වගේත් ගන්න. නමුත් ඊට පස්සේ තමයි මං කිව්වේ මං ගොඩක් දේවල් පටන් ගත්තේ මේ වෙන දෙයකට. මේ කියන්නේ පරිසරය සහ සතුන් වෙනුවෙන් මොන හරි සල්ලි ලබා ගන්න. තවමත් මිනිස්සු දැකලා නැති ඔබ තුල තියෙන හැකියාව මොකක්ද? ඇත්තටම මමත් දන්නේ නැහැ. මං හිතන්නේ මට තව දැනට කරන ඒවට වඩා ගොඩක් දේවල් කරන්න පුළුවන්. මට හොඳට මං දන්නේ දැකලා නැද්ද කියලා සෝෂල් මීඩියා නිසා ඔක්කොම පේනවනේ මං කරන මේ ස්කිපින් රෝප් ඔක්කොම එක්සර්සයිස් ඉතින් ඔක්කොම පේනවා. නමුත් මං දන්නේ ඇත්තට ඇත්තටම මං ළඟදී පටන් ගත්තා මේ අර පොඩි ව්‍යාපාරයක් හූවියා කියලා. එක මං අර මේ පොඩි ව්‍යාපාරවල් කරන අයගේ මේ හදන දේවල් ඒගොල්ලන්ට විකුණන්න උත්සාහ කරන්න. ඉතින් මට කැමති හිතන්න මට ඒකටත් මට ඒගොල්ලන්ට ලොකු සපෝට් එකක් දෙන්න පුළුවන් කියලා. හොඳයි ඔබ විශ්වාස කරන විදිහට හොඳටම විකුණන්න පුළුවන් පාට මොකක්ද? ඉස්සර නම් කළුයි සුදුයි. දැන් නම් මං හිතන්නේ ඒක වෙනස් වෙලා රෝස පාට. මං හිතන්නේ ගොඩක් පුළුවන් ඒ වගේම ඔව් මං හිතන්නේ රෝස පාට.
මං දන්න විදිහට. හොඳයි. සාමාන්‍යයෙන් ජීවිතේ තීරණ ගද්දී වැඩිපුරම පාවිච්චි කරන්නේ හදවතද බුද්ධියද? හදවත. ඒක නම් අනේ ලේසි කියන්න. වැරදිලා නැද්ද හදවතින් තීරණ? බොහොම අඩුවෙන් මේ මම හිතන්නේ වැරදිලා තියෙන්නේ. මම හිතන්නේ මට ඒක ගොඩක් වැදගත් කියන්නේ අපි හැමතිස්සෙම හදව අපි මොනා හිතුවත් හදවතින් අපි අහන්න අවශ්‍යයි මොකද්ද හිතන්නේ මොකද්ද හදවත හිතන්නේ මේක හරිද වැරදිද කියලා. හොඳයි දැන් මිනිස්සුන්ට වැඩිපුරම සමීපතම සුරතලා එහෙම නැත්නම් සත්‍යය වෙන්නේ බල්ලනේ වැඩි පිරිසක් ආදරේ නමුත් අකමැති පිරිසකුත් ඉන්නවා. කොහොම නමුත් ඔබ වැඩි වශයෙන් සමීපව ඇසුරු කරන හින්දා මිනිසුන්ගේ ජීවිතයට මොනවද මේ බල්ලන්ගෙන් ගන්න පුළුවන් දේවල්? ඇත්තට හුඟක් හොඳ දේවල් ගන්න පුළුවන්. ඒක ඒගොල්ලන් ඇත්තට අපේ ජීවිතවල ගොඩක් වෙනස් කරනවා, ලොකු සන්තෝෂයක් ඇති කරනවා. ඇත්තට ඒක සයන්ටිෆික් පැත්තෙන් උත් මේ පෙන්නලා තියෙනවා. කියන්නේ අපි සුරකයන් සමග සම්බන්ධ වුණාම අපේ අර ඔක්සිටෝසින් කියලා මේ කෙමිකල් එකක් තියෙනවා අපේ ඇඟේ. ඉතින් ඒ කෙමිකල් එක තමයි අපිට අර සන්තෝෂය ලැබෙන සහ ලව් මේ ආදරය ලැබෙන කෙමිකල් එක. ඒක අපේ ශරීරය වැඩි වෙනවා කියලා. ඉතින් ඒ වගේ දේවල් හුඟක් හොඳ බෙනිෆිට්ස් තියෙනවා. ළමයින්ටත් හුඟක් හොඳයි. ඒගොල්ලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒගොල්ලන්ට අර මේ මෛත්‍රිය කරුණාව සතුන් වෙනුවෙන් දැන ගන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලන්ට හොඳ සෙල්ලම් කරන්න හොඳ මේ කෙනෙක් ඉන්නවා. ඉතින් ඒ වගේ හුඟක් දේවල් ළමයින්ටත් හොඳයි. මගේ ළමයි දෙන්න නම් පොඩි කාලේ ඉඳන්ම සතුන් එක්ක තමයි මේ ජීවත් වුණේ. ඒ වගේම මම මගේ ජීවිතයත් ඒ වගේ ඉතින් හුඟක් ලොකු හොඳ බෙනිෆිට්ස් තියෙනවා. හොඳයි දැන් සේවක සේවිකාවන් විශාල ප්‍රමාණයක් ඔබ යටතේ සේවය කරපු නිසා මෙහෙම දෙයක් අහන්න හිතුණා. සේවක සේවිකාවන්ව තමන්ට ආකර්ෂණය කරගන්න ඔබ යොදන උපක්‍රමය මොකක්ද? මම හිතන්නේ කියන්නේ ව්‍යාපාරයට වඩා ව්‍යාපාරයක් දියුණු කරනවාට වඩා ව්‍යාපාරයේ සමග සිටින සේවක සේවිකයන් තමයි මම හිතන්නේ ගොඩක්ම වැදගත්. කියන්නේ ඒගොල්ලන්ගේ ජීවිතවල දියුණු වෙන්නේ නැත්නම් ඒගොල්ලන් සන්තෝෂ නැත්නම් ඒගොල්ලන් තත්තර ව්‍යාපාරයට කියන්නේ රෙස්පෙක්ට් එකයි කැමැත්ත නැත්නම් ඇතර එතකොට ව්‍යාපාරයක් නැහැ. කියන්නේ ව්‍යාපාරය කඩන් වැටේ හරි හොඳට විදිහට ගෙනියන්න බැරි වෙයි. ඉතින් ඒක බොහොම වැදගත් ඒගොල්ලන්ගේ කියන්නේ ඒගොල්ලන්ට හොඳ ට්‍රේනිං එකක් ඒගොල්ලන්ට හොඳ ඒගොල්ලන්ගේ ජීවිතයත් දියුණු වෙන්නේ ඒගොල්ලන්ගේ ෆැමිලිසුත් දියුණු වෙන්නේ ඒක ගොඩක් වැදගත්. ඉතින් ඒක තමයි මම හුඟක් හැමතිස්සෙම උත්සාහ කරේ. ඒ වගේම මේ ආයතන එක්ක වැඩ කරන ගොඩක් අය මගේ ආයතනයට බඩු කියන්නේ ගොඩක් බිස්නස් වලින් බඩු දුන්නා. ඉතින් ඒගොල්ලන්ගේ ව්‍යාපාරවල දියුණු කරන්න එතනින් ඒගොල්ලන්ගේ ෆැමිලිස් දියුණු වෙනවා. ඉතින් ඒ වගේ ලොකු චේන් එකක් ඇති කරන්න පුළුවන්. මං හිතන්නේ ඒ වෙනස බොහොම අවශ්‍යයි. ව්‍යාපාරයක් දියුණු කරන්න නම් ඒකත් ගොඩක් අවශ්‍යයි. හොඳයි මං ඇහුවොත් ලංකාවේ දැකලා තියෙන කඩවසම්ම ක්‍රිකට් ක්‍රීඩකයා කවුද? ඇත්තට ඉස්සර මං ගොඩක් දැන් නම් මං ක්‍රිකට් එච්චර බලන්නේ නැහැ. ඉස්සර මං බලන කාලේ හිටියේ මේ අජුන රණතුංග, අරවින්ද ඩිසිල්වා, සනත් ජයසූරිය ඒගොල්ලන් තමයි ඒගොල්ලන් මේ ප්ලේ කරන කාලේ තමයි මම ගොඩක් ක්‍රිකට් බැලුවේ. ඉතින් මම හිතන්නේ කෙනෙක් කියලා නෑ මම ඒ තුන්දෙනාට ගොඩක් ඉස්සර කැමති ඒගොල්ලන් මේ ප්ලේ කරන විදිය. ඊට පස්සේ ඉතින් කුමා මහේල ඒගොල්ලන් තමයි මම හොඳටම කියන්නේ මම දන්නේ ඒගොල්ලන් කොහොමද ප්ලේ කරන්න කියලා. හරි ඒ පස්සේ වැඩිපුරම හිතවත් කවුද මේ ඉන්න ක්‍රිකට් ස්ලග්? ඒ වගේ කියලා නෑ මම හිතන්නේ. මම ඇත්තට ඉච්චර ස්කිල් එක එහෙම දන්නේ නෑ. මම කුමා මහේල මේ දන්නවා. ඒ වගේම මේ අරවින්ද සනත් දන්නවා. චුම ටිකයි දන්නේ මම නමුත් මට හැම වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ හැම එකටම එකනාටම ඒගොල්ලන්ගේම ස්පෙෂල් ස්කිල් එකක් තියෙනවා. ඒගොල්ලන් බොහොම රටට ගොඩක් හොඳ දේවල් කරා. ඉතින් මතයි මම හැමොත් මේ පිරිමිත් එක්ක වැඩ කටයුතු කරද්දි මුහුණ දෙන ලොකුම ගැටලුව මොකක්ද? ඇත්තට මේ ඒ වගේ ගැටලුවක් කියලා නැහැ. මට නම් ඇත්ත කියනවා නම් මට ඒ වගේ ගැටලුවක් දැක්කේ නැහැ.
ගැන ඒගොල්ලන්ට අපිව රෙස්පෙක්ට් රෙස්පෙක්ට් එකක් තියෙනවා නම් අපි කරන කරන ව්‍යාපාරයක් කරගෙන යන විදියට නැත්තම් ඕන ඕන දෙයක් ව්‍යාපාරයක් විතරක් නෙමෙයි ඒගොල්ලන්ට මේ රෙස්පෙක්ට් එක තියෙනවා නම් එහෙනම් ඒකටත් අපිටත් ඒක ලැබෙනවා මේ වගේ ගැටලුවක් කියලා මේ මට හිත ගන්න බැහැ අතට තාම ප්‍රශ්නයක් නැහැ තාම ප්‍රශ්නයක් නැහැ ඔබට රාත්‍රී භෝජන සංග්‍රහයකට ලෝක ප්‍රසිද්ධ කෙනෙක්ට ආරාධනා කරන්න අවස්ථාවක් ලැබෙනවා ඔබ කාටද ආරාධනා කරන්නේ එයා දැන් ලෝකේ නැහැ නමුත් මද තෙරීසා මොකක්ද විශේෂත්වය මට දැනගන්න කැමතියි ඒ කියන්නේ දැනගන්න ගොඩක් දේවල් අහන්න කැමතියි කියන්නේ එයා ගොඩක් ආයතන මේ උදව් කරපු විදිය එයාගේ මුළු ජීවිතේම අත්හැරලා දැම්මා මේ වෙනත් අයට වෙනතාගේ ජීවිත වල වෙනස් කරන්න අර ලව් එක දෙන්න කම්ෆර්ට් එක දෙන්න ගොඩක් අයට මේ ලව් එක තිබ්බ නැති අයට ඒක ලබා දෙන්න ඉතින් ඒක ඇතුළේ ගොඩක් ලොකු දෙයක් ඇතුළේ කරපු දෙයක් ඔබ යන්නත් ඒ පාරේ හොඳයි අවසන් වශයෙන් මම හෙව්වත් තවමත්ම කාටවත් කියලා නැති ජීවිතයේ තියෙන හීනය මොකක්ද ජීවිතයේ තියෙන හීනය ටිකක් තියෙනවා නෑ ඇතර ඒ වගේ හීනයක් කියලා නැහැ නමුත් මට පුළුවන් නම් අපේ රටේ සතුන් මරණ එක නවත්තන්න ඒක ලොකු හීනයක් අපේ රටේ කියන්නේ වනජීවීන් අලීන් මේ දිවියන් ඒ වගේ අර වයිල්ඩ් ලයිෆ් මේ මේ කියන්නේ මේ කිලින් එක නවත්තන්න පුළුවන් නම් මට ඒ වෙනුවෙන් මොන හරි දෙයක් කැපි පෙනෙන්න පුළුවන් නම් කියන්නේ මට කරන්න වැඩියෙන් කරන්න දෙයක් පුළුවන් නම් මට ඒක ගොඩක් කැමතියි. ඒ වෙනුවෙන් තමයි මේ හැම උත්සාහයක්ම. හොඳයි එහෙනම් බොහොම ස්තුතියි අද අපේ ආරාධනා පිළිගත්තාට සහ වැඩසටහන පැමිණියාට. අපේ වැඩසටහන ගැනත් පොඩි කමෙන්ට් එකක් එකතු කරලා සමුගන්න. බොහොම ස්තුතියි මලත් හරි සන්තෝෂයි අද මෙහි ඉන්න මේ වැඩසටහනට ඉන්න. Thank you very much coffee එකත් හරි හොඳයි. හොඳයි එහෙනම් නැවත සැරයක් ඔබට ස්තුතියි අපේ ආරාධනාව පිළිගත්තාට. එහෙනම් හිතවතුනි අපේ කොෆී ස්ටුඩියෝ තුලින් අදට සමු ගන්නවා. එළඹෙන සතියේත් ලංකාවේ දන්න කියන ආදරය කරන චරිතයක් සමගින් ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නේ. එතෙක් ප්‍රාර්ථනා කරන හැම දිනාටම සුවදායි.